Windows 10 පාවිච්චි කරන අයට මම අද කියලා දෙන්නම් delete කරන්න බැරි folder delete කරගන්න විදි. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. මගේ desktop එකේ folder එකක් තියෙනවා how to lock your phone කියලා. අපි මේ folder එක delete කරලා බලමු මොකද වෙන්නේ කියලා. folder right click delete. එතකොට මෙන්න මේ වගේ message එකක් දෙනවා item not found කියලා. අපි try again click කරත් කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඉතින් මේ වගේ folder delete කරගන්න ඕන නම් අපිට මේ cmd command prompt පාවිච්චි කරන්න වෙනවා. අපි cmd command prompt පාවිච්චි කරලා බලමු මේ වගේ folder කොහොමද delete කරන්න කියලා. start right click කරලා command prompt click කරගන්න. ඊට පස්සේ මේ විදිහට දිස් වෙනවා. ඊට පස්සේ මෙතන මේ කෝඩ් එක ටයිප් කරන්න cd /d. ඊට පස්සේ delete කරන්න ඕන folder එක උඩ right click කරලා properties click කරගන්න. location යටතේ ඒ location එක copy කරගෙන එතනට ඇවිල්ලා paste කරන්න. right click කරාම paste වෙනවා. ඊට පස්සේ keyboard එකේ enter click කරගන්න. ඊට පස්සේ මේ විදිහට this වෙනවා. මෙතනදී type කරන්න dir /x. ඊට පස්සේ keyboard එකේ enter click කරගන්න. ඊට පස්සේ මේ විදිහට this වෙනවා. ඔයාලට දැන් මෙතන පේන්න තියෙනවා අපේ desktop එකේ තියෙන folder එකේ නම how to lock your phone කියලා. අපි මේ folder එක තමයි click delete කරන්න යන්නේ. අපි මෙතන type කරමු rm dir space /q space /s space ඊට පස්සේ ඔයා මෙතන මම highlight කරන තැන ඒක select කරලා right click කරන්න mouse pointer එක. එතකොට copy වෙනවා. මෙතනට ඇවිල්ලා right click කරනකොට paste වෙනවා. ඊට පස්සේ ඔයා හොඳට බලන්න මේ desktop එකේ තියෙන folder එක how to lock your phone කියන එක මම දැන් keyboard එකේ enter එක click කර ගමන් delete වෙලා යනවා. දැක්කනේ. ඔන්න ඔහොම තමයි ඉතින් delete කරන්න බැරි folder delete කරගන්නේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, share කරන්න, subscribe කරන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙනතුරු ගිහිල්ලා එන්න.